සඳක් නෙමේ සින්දු කියලා තියෙන්නේ බලාගෙන යන්නේ. ඒකනේ. මොකක්ද? මගේ නම ඉරුෂිනී ප්‍රසංසන. ඉරුෂිනී වයස කීයද? මට අවුරුදු 16යි. ආගේ කටහඬේ හරි ලස්සන හස්කි ටෝන් එකක් තියෙනවා මම ගොඩක් ආස වුණා ඒකට. හැරුන් නැති වෙච්ච හේතුව ඕනද? හරි. පිච් ප්‍රොබ්ලම්ස් ගොඩාක් තිබ්බා. බ්‍රීදිං ප්‍රශ්න ගොඩාක් තිබ්බා. තවමනාද කෝච් සංක ඔව් ඇත්තටම කියන්නේ මේ ඔයාගේ සිගින් වල තිබ්බ මට දැනෙච්ච ලොකුම අඩුපාඩු විදිහට මම දකින්න ඇත්තටම මේ පිචින් ප්‍රොබ්ලම්ස් වලට වඩා අර මේ සින්දුවේ රිදම් එක වාට මේන්ටේන් කරගන්න බැරි වුණා. ඉතින් ඒකට හේතුවක් තමයි දුන්නේ අර හුස්ම ගැනීම පොඩි පොඩි දේවල්. හැබැයි සින්දුවේ සමස්සක් විදිහට වාගේ ට්‍රයි අවුට් එකට අපි කැමතියි. ඒ කියන්නේ වා සින්දුව තුළ ඒ තිබ්බ ෆීලිං එක ඒක අරන් යන ට්‍රයි කරා. මෙතෙන්ට ඇවිල්ලා ඉවරයිනේ නේ. ඔව් මෙතෙන්ට එන එකම අනිවාර්යයෙන්ම. ඒ කියන්නේ වා දැන් අපි හැමෝම අඳුරගෙන ඉවරයි. ඔව් මේ හැමෝම අඳුරගෙන ඉවරයි. අනිත් එක අර අන්තිම තැනට යනකම් මම ට්‍රයි කළා. ට්‍රයි. ඒ කියන්නේ පිච් ප්‍රොබ්ලම්ස් තිබුණා. තිබිලා අන්තිම වේරියේෂන් එකත් ඔයා දැම්මා. හැරෙයි කියලා. මුල තමයි ප්‍රශ්නේ මුලාර ටෙම්පර. ඔව් ඒක කිප් එක හරි අර නිසංසල සඳක් කියන එක ඩ්‍රැග් වෙන එකෙන් වා මුළු සින්දුවම ගියේ එහෙම පොඩි එකක් තිබුණේ ඉතින් ලොකු වැරද්දක් නෙමෙයි අපිට ඊළඟ අවුරුද්දේ ඇප්ලයි කරලා මං හිතන්නේ ඉස්සරහට යන්න පුළුවන්. Hi everyone, how did you like that performance? Let us know by commenting down below and of course don't forget to like and share these videos with all of your friends and loved ones. Also, please do subscribe to the Voice Sri Lanka YouTube channel and press on that bell icon so that you can stay up to date and get all our videos as we release them.